මගේ YouTube නාලිකාවට ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. අපි අද බලමු මේ වගේ හැම් කෑල්ලක් oven එකේ පුලුස්ස ගන්න කොහොමද කියලා. ඒ සඳහා අපට අවශ්‍ය වෙනවා apple cider විනාකිරි කෝප්ප කාලක්, මී පැණි කෝප්ප කාලක්, බටර් මේ සැඳි 3ක්, මේ වගේ කරාබු නැටි අවශ්‍ය ප්‍රමාණයක්. ඒක අපිට ඒකට අවශ්‍ය වෙනවා ඒ හැම් එකට ගහනකොට තමයි ඒ ප්‍රමාණය කියන්න පුළුවන්. වියලි, thyme එක herb එකක්, තේ හැඳි 2ක්, දුඹුරු සීනි, තද දුඹුරු සීනි මේස හැන්දක්, Worcestershire sauce තේ හැඳි 1ක්. මේ වගේ මේ හැම් කෑල්ලක් අපි ගත්තා බේක් කරන්න. මේකට අපි රෝස්ට් කරන්න ඉස්සෙල්ලා ඩයමන්ඩ් ෂේප් එකට මේම පීයෙන් ඉරි ඇඳ ගන්න ඕනේ. අඟල් එකමාරක පරතරයක් හිටින්න අපි පීයෙන් මේ ඉරි ටික ඇඳ ගන්න ඕනේ. ඩයමන්ඩ් ෂේප් එකට අඟල් කාලක් විතර ගැඹුරට මෙහෙම කපා ගන්න ඕනේ. මේ අතර පරතරය අඟලක් විතර පරතරය හිටින්න අපි මෙහෙම ඩයමන්ඩ් ෂේප් හදාගමු. පීයෙන් කපන්න ඕනේ. තෙල් වලට යටිට යනකම් පීය ටිකක් වදින්න. හොඳට කැපෙන පීයකින් කරගන්නවා නම් හරි ලේසියි. මේ තෙල් තට්ටුව යටට යනකම් කැපෙන්න ඕනේ. අඟල් කාලක් විතර ගැඹුරට කපා ගන්නවා නම් හොඳයි. දැන් අපි අතට ඉරි ඇඳගත්තා. දැන් අනිත් අතට ඉරි ඇඳ ගන්න ඕනේ. ඩයමන්ඩ් ෂේප් ගන්න ඕනේ හින්දා. මේ විදිහට මුළු මේ හැම් කෑල්ලෙම මේ උඩ ටික විතරක් ඩයමන්ඩ් ෂේප් එකට අපි ඉරි ඇඳ ගන්න ඕනේ. හරහට දික් අතටයි ඇඳලා අපි ඩයමන්ඩ් ෂේප් එක හදා ගන්න ඕනේ. යට පැත්තට අවශ්‍ය වෙන්නේ නැහැ, උඩ අතට විතරයි. හරි. දැන් අපි මෙහෙම කපාගත්ත ඩයමන්ඩ් ෂේප් වල මැද දැන් මේ ඩයමන්ඩ් ෂේප් එක පේනවනේ මෙහෙම මේ කපලා තියෙනවා. ඒ හැම මැදකටම මෙහෙම වගේ කරාබු නැට්ටක් අපි ඇතුළට මෙහෙම ගහ ගන්න ඕනේ. මේක බේක් වුණාම ඔයගලන්ට හොඳටම පෙනෙයි ඩයමන්ඩ් ෂේප් එක ඇතුලේ මේ වගේ කරාබු නැට්ටක් තියෙනවා. අපි දැන් හැම් වලට දාන්න ග්ලේස් එක හදා ගන්න හදන්නේ. මේ විදියට බටර් ටික හොඳට මෙල්ට් කරා. දැන් ඒකට මේ අපේ thyme ටික දා ගන්නවා. දාලා ඒකේම විනාඩි කිහිපයක් නිවෙන්න තියෙනවා. ඊට පස්සේ අපි ඒකටම අපේ apple cider විනාකිරි ටික දාලා කෝප්ප කාලා මේ සෑන්දක් වෙනකම් කුක් කරලා ගන්න ඕනේ. අඩු වෙනකම් අපි මේක උයා ගන්න ඕනේ. මේ සෑන්දක් වෙනකම් apple cider විනික කෝප්ප කාලා මේ සෑන්දක් වෙනකම් අපි උයා ගන්න ඕනේ. මේ විදියට apple cider විනාකිරි කෝප්ප කාලා මේ සෑන්දක් වෙනකම් අපි ලිපේ උයා ගත්තා. දැන් ලිප ඔෆ් කරලා දැන් මේකට අපි අර මුලින් උණු කරගත්ත බටරුයි වියලි thyme mixture එකයි එකතු කරනවා.
එකතු කරලා ඒක පොඩ්ඩක් විස් කරගන්න ඕනේ. කලවම් කරගන්න ඕනේ. ඒකටම අපි දැන් අපේ මී පැණි එකතු කරගන්නවා. අපේ දුඹුරු සීනි ටික දාගන්නවා. මේකටම Worcestershire sauce තේ හැන්දත් එකතු කරගන්නවා. මේ විදියට අපි මේ හැම ඩයමන්ඩ් එකකම මැද්දට කරාබ් නැට්ට ගානේ මෙහෙම ගහගත්තා. ඊට පස්සේ මේ බෝන් එකත් අන්තිම හරියට මේ වගේ ඇලුමිනියම් ෆොයිල් කෑල්ලක් ඔතා ගන්න ඕනේ. ඒක පිච්චෙන එක වළක්ව ගන්න. මේ වගේ ඇලුමිනියම් ෆොයිල් දාපු ට්‍රේ එකක මේ හැම් කෑල්ල තියාගත්තා. දැන් අපි මේ හදාගත්ත සෝස් එකෙන් තුනෙන් එකක් විතර අපි දැන් මේ හැම් කෑල්ලට තවරනවා. ඉතුරු වෙන ඒ ග්ලේස් එක මේ හැම් එක බේක් වෙනවා පැය එකමාරක් අතර කාලයක්. ඒ අතර දෙපාරක් තුන් පාරක් විතර ඉතුරු වෙන ග්ලේස් එක මෙහෙම ගා ගන්න ඕනේ. මේ සෝස් එකෙන් තුනෙන් එකක් විතර මම ගාගත්තා. ඊටු සෝස් ටික මම බේක් වෙන අතර ඇලුමිනියම් ෆොයිල් එක උඩින් වහන ඇලුමිනියම් ෆොයිල් එක අයින් කරලා ගාලා ආයෙත් ඇලුමිනියම් ෆොයිල් එකකින් වහනවා. නැත්නම් මාස් එක පිච්චෙනවා. මේක oven එකේ ප්‍රීහීට් කරපු 162 වලට ප්‍රීහීට් කරපු oven එකේ පැය එකමාරක් අතර කාලයක් පුරුස්ස ගන්න ඕනේ. ඒ අතර ඔයගොල්ලෝ ඇරලා බලන්න දුඹුරු පාට විතර වෙනකම් බේක් කරගත්තොත් හොඳයි. දැන් ග්ලේස් එක හොඳින් තවරලා අපි හැම එක බේක් කරගන්න ඉස්සෙල්ලා මේ වගේ ඇලුමිනියම් ෆොයිල් එකකින් මේක වහ ගන්න ඕනේ. නැත්නම් හැම එක පිච්චෙනවා. මේක බේක් කරගන්නවා. මේ විදිහට අපි oven එකේ පැය එකමාරක් රෝස්ට් කරගත්තා. පැය භාගින් භාගයට අපි හදාගත්ත ග්ලේස් එක ෆොයිල් එක අයින් කරලා ගෑවා. දැන් අපිට පුළුවන් මේක පෙති කපලා සෑන්ඩ්විචස් වලට පාස්ටා වගේ කෑම වලට එකතු කරගන්න පුළුවන්. බලන්න හොඳට බේක් වෙලා තියෙනවා. මේකේ ෆ්‍රිජ් එකේ දාලා තියාගෙන ඉස්කෝලේ යන ළමයින්ට වැඩට යන අයට සෑන්ඩ්විචස් එහෙම හදා ගන්න හරිම පහසුයි මේව හදලා තියාගත්තාම. මේ හොඳට බේක් වෙලා තියෙනවා පේනවා. එහෙනම් ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙන තුරු ආයිබුවන් පරිස්සමින්.